Good evening. Today I am going to do the fourth pattern. හතරවෙනි pattern එක තමයි අපි study කරන්න යන්නේ. ඔයාලා පරණ videos බලන්න නැත්නම් බලන්න. ඒ වගේම B series එක කළා advanced series එකක් වෙනම යනවා. එහෙම එකක් බලන්න study කරන්න. අපි දන්නවා patterns අත්‍යවශ්‍යමයි දැනගත යුතුමයි එදිනදා ඉංග්‍රීසි කතා කරද්දී භාවිත කරද්දී. Right, today's pattern is subject be plus trying one's best to do something. Subject be verb trying one's best to do something. Shall you have an example? අපි example එකක් බලමු. I am trying my best to pass the examination. I am trying my best to pass the examination. Subject කියලා කියන්නේ I. Be verb plus trying උනාම ඇත්තටම මේ continuous tense, present continuous. Continuous tense කොහොමද be verb එක ing form use කරන්නේ කොහොමද කියලා tenses ගැන මම වීඩියෝ එකක් කළා tenses කියලා. ඒක බලන්න study කරන්න. ඊට අමතරව ඉදිරියේදීත් මම වෙනම step by step සියලුම tenses 12ම එකින් එකට වෙනම ගේනවා. ඒවත් බලන්න. දැනට be verb plus ing ගත්තාම අපි කියන්නේ continuous tense කියලා. එතකොට I හින්දා අපි ගන්න I am trying subject I be verb plus ing කියලා කියන්නේ am plus ing. am trying උනාම be plus ing. one's best උනාම කෙනෙකුගේ උපරිමයෙන්. my best මෙතන I හින්දා මම හින්දා my best මගේ උපරිමයෙන් to pass the examination. I am trying my best to pass the examination. මේකේ තේරුම ගන්න කොහොමද? යමක් කිරීමට යමකුගේ උපරිමයෙන්ම උත්සාහ කරනවා. යම් දෙයක් කරන්න යමෙක් ඔහුගේ උපරිමයෙන් උත්සාහ කරනවා කියන අදහස තමයි මේකේ තියෙන්නේ. යමක් කරන්න යමක් කම්ප්ලීට් කරගන්න යමෙක් උපරිමයෙන්ම ක්‍රියා කරනවා උත්සාහ කරනවා වැඩ කටයුතු කරනවා කියන එක තමයි මේකෙන් ගම්‍යමාන වන ඇතුලෙන් කියවෙන අදහස. එතකොට I am trying මම උත්සාහ කරනවා මගේ උපරිමයෙන්ම I am trying මම උත්සාහ කරනවා my best මගේ උපරිමයෙන්ම මට පුළුවන් හැම ආකාරයෙන්ම මගේ උපරිමයෙන්ම to pass වෙන්න the examination විභාගය. I am trying my best to pass the examination. මම විභාගයේ pass වෙන්න උපරිමයෙන්ම මහන්සි වෙනවා. exam එක pass වෙන්න වැඩ කටයුතු කරනවා කියන එක තමයි මේකේ අදහස. I am trying my best to pass the examination. මම මගේ උපරිමය කරනවා විභාගේ pass වෙන්න. One more. I am trying my best to speak English. මම ඉංග්‍රීසි කතා කරන්න මගේ උපරිමයෙන් වැඩ කරනවා. මම උපරිම උත්සාහයෙන් උනන්දුවෙන් කැපකිරීමෙන් වැඩ කරනවා ඉංග්‍රීසි කතා කරන්න. I am trying my best to speak English. You are trying your best to complete the project. එතකොට මේ subject එක I'm කියලා නෙමෙයි අපිට ඕන subject එකක් ගන්න බලන් අපි you ගත්තොත් you are trying your best මට පේනවා you are trying your best ඔයාගේ උපරිමයෙන් උත්සාහ කරනවා to complete the project එක complete කරන්න project එක අවසන් කරන්න complete කරන්න ඔයාගේ උපරිමයෙන් උත්සාහ කරනවා වැඩ කටයුතු කරනවා. She is trying her best to save her son. She is trying her best to save her son. ඇයගේ උපරිමයෙන්ම වැඩ කටයුතු කරනවා ඔහුගේ පුතාව බේර ගන්න to save her son. ඇගේ පුතාව බේර ගන්න ඇගේ උපරිමයෙන්ම උත්සාහ කරනවා වැඩ කටයුතු කරනවා මහන්සි වෙනවා. He is trying his best to enter the university. ඔහුගේ උපරිමයෙන්ම මහන්සි වෙනවා උත්සාහ කරනවා යුනිවර්සිටියට යන්න විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන්න. He is trying his best to enter the university. One more. They are trying their best to win the game. They are trying their best to win the game. එයාලගේ උපරිමයෙන් උත්සාහ කරනවා ගේම් එක දිනන්න මැච් එක දිනන්න තරගය දිනන්න. Next one. I am trying my best to help you. මම මගේ උපරිමයෙන් උත්සාහ කරනවා ඔයාට උදව් කරන්න. I am trying my best to be a good man. I am trying my best. මම මගේ උපරිමයෙන් උත්සාහ කරනවා to be a good man. හොඳ මිනිහෙක් වෙන්න මම මගේ උපරිමයෙන් උත්සාහ කරනවා. I am trying my best to be a good man. Next one. Nimal is trying his best to save money. නිමල් එයාගේ උපරිමයෙන්ම උත්සාහ කරනවා save money මුදල් ඉතුරු කරන්න. කීයක්හරි ඉතුරු කරන්න නිමල් එයාගේ උපරිමයෙන්ම මහන්සි වෙනවා උත්සාහ කරනවා. I am trying my best to teach you English. මම මගේ උපරිමයෙන්ම උත්සාහ කරනවා ඔයාලට ඉංග්‍රීසි උගන්වන්න. ඇත්තටම I am trying my best to teach you. I am trying my best to teach you English. ඇත්තටම මම ඔයාලට කියලා දෙන්න උගන්වන්න පුදුම උත්සාහයක් ගන්න මගේ උපරිමයෙන් උත්සාහ කරනවා word by word වචනෙන් translate කරලා මේ කියන්නේ step by step පියවරෙන් පියවර හැම එකම explain කරන්න ඔයාලට වඩා හොඳට කියලා දෙන්න ඕනේ හින්දා. I am trying my best to teach you English. I think you have learned today's pattern too. ඔයාලා අද pattern එකත් ඉගෙන ගත්ත කියලා මම හිතනවා තේරුම් ගත්ත කියලා මම හිතනවා. If you haven't subscribed yet තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම්
subscribe කරන්න. මට පුළුවන් තවත් හොඳ පාඩම්, හොඳ lesson, අත්‍යවශ්‍ය lessons, patterns ඔයාලට කියලා දෙන්න අරන් එන්න වීඩියෝ මගින්. ඉතින් ඔයාලා මට subscribe කරලා උදව් කරන්න. So click the bell and like, share this for your friends and comment. ඔයාලගේ අදහස් comment කරන්න. So thank you very much. We'll meet again with the next lesson, next video. Goodbye. Bye bye.